සුබ දවසක්. මම නන්දිනී වීරතුංග. මම මහනුවර දිස්ත්‍රික්කයේ වත්තේගම නගරයේ තමා පදිංචිය. සුන්දර නගරයක තමයි මම ජීවත් වෙන්නේ. මගේ ව්‍යාපාරය නන්දිනී ෆැෂන්. මගේ නිර්මාණ අතර ප්‍රධාන තැනක් ගන්නේ රිබන් නිර්මාණ, චිත්‍ර නිර්මාණත් ඉදිරිපත් වෙනවා. ඊට අමතරව ශාක පත්‍ර සහ පොතු වර්ග උපයෝගී කරගෙන මින් නිර්මාණද ඉදිරිපත් කරනවා. මේක ටර්පන්ටයින් කොලේ. ඊට පස්සේ මේක මානගහේ පතුර ඒක අරගෙන අයන් කරලා තමා මේ විදිහට අපි කපලා අලුව ගන්න ඕනේ. එතකොට මේක ඇවිල්ලා ටර්පන් ගහේ පොත්ත. මගේ මේ නිර්මාණවල තියෙන විශේෂත්වය තමයි චිත්‍රයක් වර්ණ ගන්වලා ඉන්පසු නිර්මාණය රිබන් වලින් ත්‍රිමාණ කිරීමේ කලාවක් තමයි මගේ ගාව තියෙන්නේ. නිර්මාණ ඉදිරිපත් කිරීමේදී ගොඩක් අපහසුතා ආවා. වර්ණ ගැනීම, අමුද්‍රව්‍ය සපයා ගැනීමත් ලොකු ප්‍රශ්නයක් වුණා. මුදල් ප්‍රශ්න තිබුණා. නමුත් මම ඒක අත්හැරියේ නැහැ. මට පුළුවන් ප්‍රමාණයෙන් මං ඉදිරියට ඇදගෙන ඇවිත් තියෙනවා මේ දක්වා. මගේ ව්‍යාපාරයෙන් අමුද්‍රව්‍ය සපයන අය සහ මමත් මුදලක් උපයා ගන්නවා. සේවකයෝ හතරක් පහක් වගේ මා ගාව ඉන්නවා දැනට. මං කැමතියි ඉදිරියට තව සේවකයන් වැඩි කර ගැනීමට. ව්‍යාපාරයක් කුඩාවට ආරම්භ කිරීමට කැමති කෙනෙකුට මම දෙන උපදේශය නම් සුළුවෙන් පටන්ගෙන එය වැඩි දියුණු කර ගැනීම තමයි කරන්න ඕනේ. අඩු මුදලකින් නිර්මාණය පටන්ගෙන වැඩි නිර්මාණ කිරීමේ හැකියාව දක්වා වර්ධනය කරගන්න කියලා තමයි මම කියන්නේ. අමුද්‍රව්‍ය ලබා ගැනීමේදී පුළුවන් තරම් ස්වභාවික දේවල් උපයෝගී කරගන්න එක තමයි වඩාත්ම. මොකද අපිට එතකොට අමුද්‍රව්‍ය මිලදී ගැනීමේ මුදල අපිට ඉතිරි වෙනවා. එතකොට අපිට ප්‍රාග්ධනය හොයා ගැනීමේ අපහසුතාවයෙන් චුට්ටක් මිදෙනවා. මගේ නිර්මාණ ලබා ගැනීමට කැමති අය මෙම දුරකථන අංකයට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් WhatsApp එකට ගන්න. 071 793 79 64.